අද ඉගෙන ගමු කොණ්ඩේ රීටච් කරන්නේ කොහොමද කියලා. සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා සියලු දෙනාම ස්ටුඩියෝ පරගණක YouTube channel එකට. අද අපි ඉගෙන ගන්නවා රීටචින් part 4 විදිහට කොහොමද කොණ්ඩේ රීටච් කරන්නේ කියලා. ඉතින් ඒ දේ ඉගෙන ගන්නකොට අපි ඔටෝමැටිකලි ඉගෙන ගන්නවා කොහොමද gradient map එක use කරන්නේ, කොහොමද liquify tool එක use කරන්නේ වගේම කොණ්ඩේ dodge and burn කරන්නේ කොහොමද කියලා අපි අද ඉගෙන ගන්නවා. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරන්න. අපි යමු අපේ Photoshop එකට. මම අද වෙන ෆොටෝ එකක් යොදා ගන්න නිසා ඉක්මනට මම කලින් retouching videos වල කියපු දේවල් මේකට යොදා ගන්න. ඔයා තාමත් මේ videos බැලුවේ නැත්නම් ඉහළින් ඔයාලට pop up වෙන i අකුරු click කරලා ඔයාලට ඒවා බලලා ඒ දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. හරි මේ තමයි අපි ගිය පාර ටියුටෝරියල්ස් වලින් කරපු රීටචින් පාර්ට් එක. මෙහෙම තමයි අපේ ෆොටෝ එක තිබ්බේ. ඊට පස්සේ අපි එකින් එක මේක ඇක්ටිව් කරගත්තා. ඊට පස්සේ අපි රීටචින් පාර්ට් 1 එකේදී අපි මෙන්න බ්ලෙමිෂ් රිමූවල් ටික් කරගත්තා. ඔයාලට පේනවා ඇති. මම zoom කරලා පෙන්නන්න. අපි මෙන්න මේ විදිහට බ්ලෙමිෂ් රිමූවල් ටික් කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි frequency separation එක කරගත්තා. ඊට පස්සේ අපි dodge and burn වගේම ෂාර්ප්නින් කරගත්තා. මම මෙතෙන්දී තව එක්ස්ට්‍රා දෙයක් එකතු කරලා තියෙනවා. මෙයාගේ ලිප්ස් වලට මම කලර් එකක් යොදලා තියෙනවා. හරි. ඉතින් දැන් මම අද කරන්න යන්නේ කොහොමද hair එක රීටච් කරන්න කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම මෙන්න මේකේ කොපි එකක් අපි ගමු. ඔන්න ওই විදිහට. ඊට පස්සේ අපි මෙන්න මේක ඕෆ් කරලා අපි මේක උඩ තමයි දැන් වැඩ කරන්න යන්නේ. මේක තමයි දැන් මගේ ෆොටෝ එක විදිහට තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මම control එකේ E එක ඔබාගෙන හැම layer එකක්ම merge කරගත්තා. මම දැන් කරන්නේ gradient tool එක use කරන්න. ඔයාලට පේනවා ඇති මෙයාගේ color එක brown තියෙන්නේ. ඉතින් අපි ඒක තව පොඩ්ඩක් enhance කරලා මෙයාගේ brown ගතිය වැඩි කරලා මෙයාගේ dark තියෙන තැන් තව පොඩ්ඩක් dark කරලා මේ කොණ්ඩේ මෙයාගේ පොඩ්ඩක් වොලියුම් එක වැඩි කරමු. කොණ්ඩේ පිරුණ බව තව පොඩ්ඩක් අපි වැඩි කරමු. මම ඉස්සෙල්ලාම කරන්න යන්නේ මෙන්න මේ වගේ කොටසක් මම සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මම අලුත් layer එකක් අරගෙන මේකට gradient tool එක යොදා ගන්නවා. ඔන්න ඔය විදිහට තමයි දැන් තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මේක මැද ක්ලික් කරලා මේක මම කලින් යොදාගත්ත gradient එක මම මැද ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන මේ එක මම ඩබල් ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ pop up window එකක් ඇක්ටිව් වෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා එයාගේ hexadecimal value එකක්. මේ කලර් එකට හරියන්නේ hexadecimal value එකක්. ඉතින් මේ hexadecimal values ඔයාලට ගන්න පුළුවන්. ඔයා Google එකේ ගිහලා search කරොත් එහෙම hexadecimal values for brownish hair කියලා ඔතකොට ඔයාට search කරලා ගන්න පුළුවන් hair එකට හරියන color schemes වල hexadecimal values. ඉතින් මම ඒ වගේ ගත්ත value එකක් තමයි මම මෙතනදී දැන් යොදාගන්නේ. මේක එක value එකක් විදිහට මම යොදා ගන්නවා. ඊට පස්සේ මම මෙතනදී යොදා ගන්නවා. හරි. මෙන්න මේ value එක මම යොදා ගන්නවා. මෙතනට මම යොදා ගන්නවා. හරි. මෙන්න මේ values ටික තමයි මම දැන් යොදාගන්නේ. මෙන්න මේ වගේ අපිට මේවා ස්ලයිඩ් කරන්න පුළුවන්. හරි. දැන් අපිට ඕන විදිහට තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ මම සිලෙක්ට් කරපු කොටුව මම ආයෙත් ඔක්කොම සිලෙක්ට් කරලා shift එකයි backspace එකයි ඔබලා මේ fill pop up window එක අරගෙන මම මේක black වලින් fill කරනවා. එතකොට ඒ කොටස අයින් වුණා. ඊට පස්සේ මම control එකයි D එක ඔබලා මේක T select කරගන්නවා. ඊට පස්සේ මම මෙතන thumbnail එක click කරලා තියෙන්නේ. මම brush tool එක B වලින් select කරලා මම ඒකේ size එක මෙන්න මේ විදිහට ලොකු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ flow එක අයින් කරගන්න. flow එක ගොඩක් අඩු කරගන්න. shift එක ඔබාගෙන 0.5 ඔබලා මම flow එක 100%ක් විතර යොදාගත්තා. ඉතින් මම ඊට පස්සේ කරන්න යන්නේ මෙතන color එක මම මාරු කරන්න ඕනේ. මොකද black තිබ්බොත් එහෙම තියෙන එක invisible කරන එක තමයි වෙන්නේ. ඉතින් මෙතන අපි invisible කරලා තියෙන හින්දා කිසිම change එකක් වෙන්නේ නැහැ. ඉතින් මම X එක ඔබලා
මේක විසිබල් කරගන්න යොදා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපිට ඕන විදිහට මෙන්න මේ ආකාරයට පාට කරගන්න. මම ආයෙත් ෆ්ලෝ එක අඩු කරගන්නවා 0.1 විදිහට. මොකද මේ ටික තව පොඩ්ඩක් ඩාර්ක් කරලා තියෙන්නේ. ඒකෙන්ද මේක තව පොඩ්ඩක් ෆ්ලෝ එක අඩු කරලා තමයි මේ ටික කරන්න යන්නේ. ඊට පස්සේ මම තව gradient map එකක් යොදා ගන්නවා. මෙතනින් ගිහිල්ලා ඒකටත් මම මෙන්න මේකම සිලෙක්ට් කරනවා. අපි කලින් යොදපු මේකම. ඉතින් මම ඒකේ තව පොඩ්ඩක් මෙන්න මේ ටික ඩාර්ක් කරනවා. අපි තියෙන ටිකම තව පොඩ්ඩක් ඩාර්ක් කරන එක තමයි මෙතනදී කරන්නේ. හරි. දැන් මම මේකත් මෙතනින් සේව් කරගන්නවා new එකට ගිහිල්ලා ඔයාලට පේනද උතවර සේව් වුණා. ඊට පස්සේ මම ඒකෙත් මෙන්න මේ විදිහට control එක i එක ඔබලා මේක invert කරගන්නවා. ඊට පස්සේ අපි දැන් කරන්නේ නැහැ 101යි තියෙන flow එක. අපි දැන් මෙන්න මේ ටික දැන් paint කරගන්නවා. අපි අර miss කරලා ගියපු ටික. හරි. දැන් අපි අපේ කොණ්ඩය අපි කලරයිස් කරගෙන ඉවරයි. ඔයාලට පේනවා ඇතිද? මම මේ දෙකම යොදා ගන්නවා මේ විදිහට. control එකයි G එක ඔබලා ඔයාලට පේනවා ඇති දැන් අපි කරපු වෙනස්කම් මොනවද කියලා. අපි මේ කොණ්ඩය තා පොඩ්ඩක් අපි කලරයිස් කරගත්තා. ඔන්න ඔය විදිහට. ඉතින් මම දැන් කරන්න යන්නේ මේකේ dodge and burning කියන එක. ඉතින් මම ඒකට ආයෙත් මෙතනින් ගිහලා curves adjustment එකක් අරගෙන මම මේකේ මෙන්න මේ විදිහට මම මගේ brightness එක වැඩි කරගන්නවා. ඊට පස්සේ මම control එක I එක ඔබලා දැන් මට ඕන තැන් විතරක් මම මේකේ brightness එක වැඩි කරගන්නවා. ආයෙත් මගේ flow එක තියෙන්නේ 101යි මම 0.5 කියලා දාගන්න. අපි මේක තව ටිකක් මේකේ light එකට තියෙන තැන් මෙන්න මේ විදිහට අපි තව ටිකක් light කරගෙන dark එකට තියෙන තැන් අපි තව ටිකක් dark කරගමු. මේ පැත්තේ වෙන මේ ටිකයි විතරයි අපිට highlight වෙලා තියෙන්නේ. හරි. දැන් අපි බලමු අපි කරපු වෙනස්කම් මොනවද කියලා. ඔන්න ඔය ටික තමයි දැන් අපි කරේ. ඊට පස්සේ අපි මේකට තවත් curves adjustment layer එකක් දාමු. අපේ shadows තව ටිකක් dark කරගන්න. මේක මෙන්න මේ විදිහට තව ටිකක් මම dark කරගන්නවා. ඊට පස්සේ ඒකත් මම control එක I එක බලලා invert කරලා ඊට පස්සේ ආයෙත් 105යි flow එක තියෙන්නේ. වඩ මේ විදිහට ඒ ටික paint කරගන්න පුළුවන් වෙනවා. හරි. දැන් ඒකත් හරි. ලොකු පාර්ට් එකක් දැන් අපි ඉවර කරලා තියෙනවා. අපි බලමු අපි කරපු වෙනස්කම් මොනවද කියලා. මෙන්න මේ විදිහට තිබ්බ කොණ්ඩේ අපි මෙන්න මේ විදිහට හරි ගැස්සුවා. ඔයාලට පේනවා ඇති කොච්චර ලොකු වෙනසක් අපි කරලා තියෙනවද කියලා. හැබැයි ගොඩක් රියලිස්ටික් විදිහට අපි ඒ දේ කරලා තියෙනවා. ඉතින් අපිට මේකට තව එක දෙයක් කරන්න තියෙනවා. මොකක්ද? ඒ තමයි liquify tool එක යොදලා මේකේ volume එක වැඩි කරන එක. ඉතින් liquify tool එක යොදන්න කලින් ඔයා මෙන්න මේ ටිකේ තියෙන layers ටික ඔයා merge කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ group එක අපි හයි හදලා නැති හින්දා මම ඒකත් control එකයි J එකයි ඔබලා ඒක duplicate කරලා මම මෙන්න මේ විදිහට පල්ලෙහාට දාන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ දෙක click කරලා control එකයි E එක ඔබලා merge කරගන්නවා මෙන්න එක තනි photo එකක් එන විදිහට. හැබැයි මගේ original photos වලට ඒකට හානියක් වෙන්නේ නැහැ. ඉතින් මම දැන් කරන්න යන්නේ මේකට filters වලට ගිහිල්ලා මෙතන තියෙනවා liquify tool කියලා. ඒක තමයි දැන් මම ක්ලික් කරන්නේ. එතකොට ඔයාලට මේ වගේ වෙනත් වින්ඩෝ එක තමයි ඒක ඕපන් වෙන්නේ. ඔයාලට මෙන්න මේ වගේ බ්‍රැකට්ස් වලින් තමයි ඔයාලට පොඩි කරන්න වෙන්නේ. බේසිකලි මේකේ වෙන දේ කිව්වොත් එහෙම ඔයාලට පේනවා ඇති ඔන්න ඔය දේවල් තමයි මෙන්න මේකෙන් වෙන්නේ. මම control එක Z එක අපිට මේ ටික අයින් කරගන්නවා. ඉතින් මම ප්‍රෙෂර් එක ගොඩක් අඩු කරනවා. මොකද එතකොට ෆොටෝ එකට වෙන හානිය ගොඩක් අඩු වෙනවා. ඉතින් මම මෙයාගේ මූණට ඒ වගේ කිසිම හානියක් වෙන්නේ නැති වෙන්න මෙයාගේ මූණ මම ෆ්‍රීස් කරනවා. ඒකට මෙන්න මෙතන තියෙනවා freeze mask tool කියලා. ඒක මම ක්ලික් කරලා ඉවරලා මෙන්න මේ විදිහට මම එයාගේ මූණ paint කරගන්නවා. මම මෙන්න මේ විදිහට brush එක තව පොඩ්ඩක් මම ලොකු කරගන්නවා.
මෙන්න මේ විදිහට එයාගේ මූණ පේන්ට් කරගන්නවා. මෙන්න මේ විදිහට මම මේ ටික ඔක්කොම ෆ්‍රීස් කරගන්නවා. මොකද ඒවට වෙනසක් වෙන්නේ නැහැ කියලා තහවුරු කරගන්න. ඊට පස්සේ මම ඔයාලට දැන් මේක පෙන්වන්න මම පොඩි බ්‍රෂ් එකක් යොදාගත්තොත් තියෙන අවාසිය මොකක්ද කියලා. මම මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ආයෙත් මේ ලික්විෆයි ටූල් එක යොදා ගන්නවා. මම මෙන්න මේ වගේ මම ප්‍රෙෂර් එක පොඩ්ඩක් වැඩි කරලා ඔයාලට පෙන්වන්න. මේ වගේ මෙන්න මෙහෙම ඇද්දොත් එහෙම පොඩි බ්‍රෂ් එකෙන් වෙන හානිය ගොඩක් වැඩි. මම ප්‍රෙෂර් එක ගොඩක් අඩු කරගන්නවා 112ක් 14ක් වගේ තියෙන. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට අපිට කරගෙන යන්න පුළුවන්. මේ විදිහට කරොත් පහත් වෙනවා. වාගේ මගේ දැන් බෑග්ග්‍රවුන්ඩ් එක වැඩි අමාරු නැති හින්දා මට මෙහෙම ඉක්මනට කරන්න පුළුවන් වෙන්නේ. වාගේ බෑග්ග්‍රවුන්ඩ් එක ටිකක් සංකීර්ණයි නම් ඔයාට සිද්ධ වෙනවා ඒකේ තියෙන විදිහට හරියට ප්‍රෙෂර් එක ගොඩක් අඩු කරලා සයිස් එක පොඩ්ඩක් වැඩි කරලා ඒක ඒ විදිහට කරන්න. මොකද බා එකක් හැම තියෙද්දි ඒක අපිට ඇද වෙලා හැම තියෙන්න ඕන නැති හින්දා ඒක හරියට බා එක හරියට කොහොමද ෆිට වෙන්නේ ඒ දේවල් හරියට හිතලා තමයි ඔයා මේ දේ කරන්න ඕනේ. හරි දැන් මේ ටික ඇති කියලා මට හිතෙනවා. දැන් මම ඕකේ කරනවා. උතර වලට පෙනේ අපි දැන් කරපු වෙනස්කම් මොනවද කියලා. මම මෙන්න මේ ටික ඇක්ටිව් කරගෙන ඔයාලට දැන් අපි කරපු වෙනස්කම පෙන්නන්න. ඔන්න ওই විදිහට තමයි දැන් වෙලා තියෙන්නේ. ඉතින් මම මෙන්න මේ ගණයටම දාගන්නවා මේ ග්‍රේඩ් එකටම. මම දැන් ඔයාලට මේක රීටචින් 4 කියලා සේව් කරගන්නවා. ඊට පස්සේ මම ඒකත් මෙන්න මේ ගෲප් එක ඇතුළටම දාගන්නවා රීටචින් ගෲප් එක ඇතුළට. ඔයාලට පේනවා ඇති උතර අපි පළවෙනි වීක් එකේ පළවෙනි රීටචින් ටියුටෝරියල් එකේ මේ විදිහට කරා 2 එක 3 එක වගේම 4 එක. අපි දැන් එකින් එක කරලා බලමු. මෙන්න මේ විදිහට තිබ්බ ෆොටෝ එක අපි බ්ලෙමිෂ් රිමූවල් එක මෙන්න මේ විදිහට කරා. ඊට පස්සේ අපි ෆ්‍රීකවන්සි රීටචින් එක මෙන්න මේ විදිහට කරා. රොජන් බර්නින් ෂාර්ප්නින් වගේම අපි මෙතන ලිප්ස් ටික මෙන්න මේ විදිහට අපි පේන්ට් කරගත්තා. ඒ වගේම අපි අද අපි හෙයා එක රීටච් කරා ඔන්න ওই විදිහට. ඉතින් අදට මම ටියුටෝරියල් එක මෙතනින් නවත්තනවා. වීඩියෝ එක ලයික් එකක් කමෙන්ට් එකක් වගේම වීඩියෝ එක Facebook එකේ යාළුවන් අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් මේ වගේ වටිනා ටියුටෝරියල් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.